නැත්තම් කොහෙවත් නෑ හැදෙන්නේ. ඔව් නේද? ඔයාලා ඔවා කන්න ගොඩක් ආසද? ඈ? මම මේ කන්න. අත්වල හැටියට කියන්න පුළුවන් නේ ආසයිද නැද්ද කියලා. බලමු කවුද වැඩි කන්නේ කියලා. මේ දෙන්නයි මේකයි. මේ මේ ඇයි ඔයා කන්නේ? කන්න. කන්න. වීඩියෝ කරන කන්නේ කොහොමද නේ? මම වෙනකොට. මේ ලොකු අනිවාර්යෙන් ගන්න ඕනේ. අනේ මේ කොළ පාට මේ එක්කෙනෙක් කන හැටි දැක්කනේ මූණ වහගෙන ඉන්නේ මේවා එකකින් පියනකින්. ගන්නකොට මට චුට්ටක් ගන්න. රණ්ඩු වෙවි කන්නේ. මට චුට්ටක් ගන්න. පියනෙන් වැහෙන. ආහාර එක මූණ දීලා. නේ? අඩි අඩ. ආහාර එක මූණ දීලා කට්ටිය. ආහාර එකක් කන පොප්කොන් එකක් කලන් දීලා වැඩක් කියන්නේ. මේවා මේ ගල් වල. සහන දාලා දෙන්න ඕනේ. මේ තුන් දෙනා හතර දෙනා හයියෙන් කනවා නනේ. මෙතන ඉන්න නම් 2 4 6 දෙනා දැන්ට පොප්කොන් හතක් කාලා තියෙනවා. ඈ? ඔව් ඔව්. දවසේ හොඳම බොරු. එහෙම අල්ලගන්නේ වැඩි. මේ පේනවා නේද? මං මහත වැඩි මහත වැඩි කිය කියා අතාරින්නේ නෑ වැඩේ. චම්මු අල්ලගෙන ඉන්න. අල්ල ගන්න පුළුවන්. මේ වදයක් කරන අප මා මම ඔයා වදයක් තමයි. රසයිද ඒක? නෑ ඔයා වීඩියෝ කරන්න. ටික ටික ගන්න ඈ හොඳේ. ලොකු අප්පච්චිට වීඩියෝ කරන්න කිව්වා අපි කන්නේ. මේ ටික ටික අරන් කන්න පුළුවන් විතර මොකද මේ නැත්නම් මොකද නිකන් වැටෙනවා විතරයිනේ. හිමීට කන්න හිමීට කන්න. මං ටිකක් අත් කරා මං නිදහසේ පාඩුවේ පැත්තට ඔව්. අතර ගන්න එක එක් කන්න ඒක. මේ මම්මගේ. මෙන්න මෙහෙම කන්න ගන්න. කැඩෙන වැටෙනවා. මේ අර අරකට දාලා හිමීට කන්නකෝ මේ පේනවා නේද? මේ කෑමට කිව්වම පස්සේ ආ ඉතින් මට මේ ටික හොඳට මැදි. තවම ඒ වගේ කට්ටිය දැකලා තියෙනවද ඔයගොල්ලෝ? හරිද දැන් ඔක්කොම. දැන් ගමනා ගමනේ. පොඩ්ඩක් ඉඳලා යන්. කලබල වෙන්න එපා. මෙහාට එන්න දැන් යන්නේ නෑ. එරන් ගෙදි ඉන්න මෙතන. අපේ යාළුවෙක් ඉදී අපි මෙතන ඉන්නවා. කඩේ කෙහෙල් ලවි අම්මා දාලා අරකට. ලොකු පුතේ මේ එපා එපා. අපේ කෙල්ල නම් කිසි ප්‍රශ්නයක් නෑ. කප් එක පිටින්ම කන්නේ තව ටිකයි තියෙන්නේ. එක කප් එකක් ඉවරයි දැන් කොහොම හරි. මේ දැක්කනේ පොප්කෝන් කන සයිස් එක. අද මහත්තුනේ අද. පොප්කෝන් කාලා. වතුර ටිකක්. සත්‍යත් ඉතින් පොප්කෝන් ඒ තරම් ගුණයි. එන්න එන්න මෙහාට. මෙහාට එන්න යන්න එපා. ඔයා මෙහාට එන්න එතනට ආය කන්නේ නැහැනේ මම ගාවනේ ඉන්නේ. එන්න. මේ මෙහාට එන්න. එන්න මෙහාට එන්න. මේ ඉතින් තනියෙන් ඉතින් නිදහසේ පාඩුවේ කප් එකක්ම කෑවා දැන් කොහොම හරි. චම්මු තමයි වැඩිපුර කෑවේ. යා. බොරු කියන්න බෑ. මේ අත් ඉතින් ආයේ ඒවට දෙවිනි නෑ. මේ පේනව නේද? වැඩියෙන් කප් කෙනා ළඟ තමයි මේ කප් එක තියෙන්නේ. මේ අපේ පවුලේ කට්ටිය ඉතින් අපි ආවා සත්වත්ත බලන්න. ඒ ඇවිල්ලා ඉතින් මේගොල්ලන්ට කෑම ඕන ඕන ඒවා අරන් දෙනවා. ඊට පස්සේ ඉතින් අපි දැන් යන්න හදන්නේ. ඔය ලස්සන මේ තාර පැටව් දකින්න පුළුවන්. අය ඉන්නේ පේනවද මන්ද? මම අදට ඉතින් මේ වීඩියෝ එක ඉවර කරන්න යන්නේ. ආයෙම ලස්සන වීඩියෝ එකකින් ඔයාලත් එක්ක සම්බන්ධ වෙන්නම්. තව ඉතින් මොනවා හරි ගෙනල්ලා දෙයි කියලා මේ බලාගෙන ඉන්නේ මේ. එනවා නේද? හරි හරි අදට මං තියනවා. බයි..